ඇත්තටම මේ කලර් එක නයිව් හර්බ්ස් වලින් එන්නේ කොහොමද ඩොක්ටර්? මේ නයිව් herbs day and night cream වල ශාක සාර කිහිපයක් අඩංගු වෙනවා. ඒ තමයි කුංකුම, වෙනිවැල් ගැට, වැල්මී හා කහ. ඒ වගේම අපේ සමෙහි වර්ණක අඩංගු වෙනවා. ඒ තමයි තද පාට වර්ණක මෙලනින් හා කහ පාට මෙලනින්. මෙන්න මේ නයිව් herbs day and night cream වල පවතින මේ ශාක සාර වලින් කරන්නේ අපේ කහ පාට මෙලනින් උඩට ගන්නවා. මේකේ සුදු හඳුන් එහෙමත් අඩංගු වෙලා තියෙනව නේද ඩොක්ටර්? අපි සුදු හඳුන් එහෙම පැක් දානවනේ ෆෙයා වෙන්න. සුදු හඳුන් වලින් ෆෙයා වෙන්නේ නෑ රුවිනි. සුදු හඳුන් වලින් කරන්නේ සමට සිසිලස ලබා දීමත් විස බීජ නාශනය කිරීමත්ය. මොකද සුදු හඳුන් වලින් සිදු කරන විස බීජ නාශනයත් සිසිලසත් ගොඩාක්ම අවශ්‍ය තෙල් සහිත කුරුලෑ සමටයි. නයිව් හර්බ්ස් වල සුදු හඳුන් තියෙනවා කියලා දකින්න ඇත්තේ නයිව් හර්බ්ස් තෙල් සහිත සමට තිබෙන ආලේපනවල. ඔව් ඔව්. මගේ නෑදෑ අකියෙක් යූස් කළේ ඔයිලි ස්කින් ප්‍රොඩක්ට් තමයි.